හොඳයි. රැට ඇහෙනේ සද්දේ ගෙරවීම ඒක නිකම්ම නින්දට බාධා කරන කරදරයක් විතරක්ම නෙවෙයි. හිතනවට වඩා දෙයක් ඒක පිටිපස්සේ තියෙන්න පුරුවන්. සමහර විට ඒක ඇඟ ඇතුලෙන් එන බරපතල අනතුරු ඇඟවීමක් වෙන්න පුරුවන්. හැබැයි හොඳ ආරංචියකුත් තියෙනවා. මේකට විසඳුම් තියෙනවා. අපි මේ කතාබහෙන් බලමු කොහොමද නිහඬ සාමකාමී රාත්‍රිය ආපහු ලබා ගන්න කියලා. හරි. අපි බලමු මොනවද කතා කරන්නේ කියලා. මුලින්ම අපි බලනවා ගෙරවීම පිටුපස්සේ තියෙන නිහඬ අනතුරු ගැන. ඊළඟට අපි ස්ලීප් ඇප්නියා කියන භයානක තත්ත්වය ගැන කතා කරනවා. ඊට පස්සේ තමයි වැදගත්ම දේ දවස් 7කින් ගෙරවීම නවත්තන්න පුරුවන් ප්‍රායෝගික සැලැස්මක්. ඒකම ජීවන රටාවයි කෑම බීමයි ගැනත් බලනවා. අන්තිමට අපි බදමු කවද්ද අපි ડોක්ටර් කෙනෙක් හම්බ වෙන්න ඕනි කියලා. එතෙන් අපි එකින් එක මේ ටික බලමු. හරි අපේ පළවෙනි මාතෘකාව. ගෙරවීම කියන්නේ නිකම්ම සද්දයක් විතරක් නෙවෙයි. ඒ පිටිපස්සේ තියෙන නිහඬ අනතුර තමයි අපි මුලින්ම තේරුම් ගන්න ඕන. මම දැන් කියන්න දේවල් අහුවම සමහර විට ටිකක් පුදුම හිතෙයි. ගෙරවීම කියන්නේ හරිම සුලභ දෙයක්. බලන්නකෝ අපේ රටේ පිරිමින්ගෙන් 40%ක් ඒ කියන්නේ 10 දෙනෙක්ගෙන් 4 දෙනෙක්ම පුරුද්දක් විදියට ගොරවනවා. කාන්තාවන් අතරේ මේක 25%යි. ඒත් මොකක් හරි දෙයක් සුලභයි කියන එකකින් ඒකේ තියෙන භයානකකම අඩු වෙන්නේ නැහැ නේද? ඇත්තටම මේ සුලභකම පිටිපස්සේ තමයි ලুকু සෞඛ්‍ය ප්‍රශ්නයක් හැංගිලා තියෙන්නේ. හරි. දැන් තමයි ටිකක් හිතන්න ඕනේ දේ. පුරුද්දක් විදියට ගොරවන කෙනෙක්ට heart attack එකක් එන්න තියෙන අවදානමය ගොරවන්නේ නැති කෙනෙක්ට වඩා 3 ගුණයකින් වැඩි. 3 ගුණයකින්. හිතා ගන්න පුළුවන්ද? ඒ කියන්නේ ගෙරවීම කියන එක අපේ ශරීරයට කොයිතරම් ලොකු පීඩනයක් දෙනවද කියලා. අවාසනාවකට කතාව එතනින් ඉවර වෙන්නේ නැහැ. ගෙරවීම නිසා ස්ට්‍රෝක් එකක් එන්න තියෙන අවදානම දෙගුණ වෙනවා. ගොරවන අයකින් භාගයකටම වගේ අධික රුධිර පීඩනය. ඒ කියන්නේ ප්‍රෙෂර් තියෙනවා. ඉච්චරද? නෑ. දියවැඩියාව, විෂාදය, ඒ වගේම නිින්දෙන්ම හදිසියෙ මීයෑමේ අවදානම එකත් මේක කෙලින්ම සම්බන්ධයි. ඉතින් මෙතකොට ප්‍රශ්නයක් එනවා. ගොරවන හැමෝම මේ අවදානමේදී ඉන්නේ හැම ගෙරවීමක්ම භයානකද? නෑ. සාමාන්‍ය ගෙරවීමයි ජීවිතේටම තර්ජනයක් වෙන්න පුළුවන් ස්ලීප් ඇප්නියා කියන තත්ත්වයයි අතර ලොකු වෙනසක් තියෙනවා. අපි දැන් මේ වෙනස මොකක්ද කියලා හරියටම බලමු. බලන්න වෙනස හරිම පැහැදිලි. සාමාන්‍ය විදියට ගොරවනකොට සද්දයක් එනවා ඒත් හුස්ම ගැනීම දිගටම සිද්ධ වෙනවා. හැබැයි ස්ලීප් ඇප්නියා තියෙන කෙනෙක්ගේ හුස්ම ගැනීම තත්පර කීපයකට නතර වෙනවා. ආයෙත් පටන් ගන්නවා. අන්නේ හුස්ම නැවතීම තමයි භයානකම දේ. ප්‍රධානම අනතුරු ඇඟවීම. ස්ලීප් ඇප්නියා වලත් මට්ටම් තියෙනවා. පැයකට 5 වතාවේ නම් 15 වතාවක් වෙනකල් හුස්ම නැවතුනොත් ඒක මෘදු මට්ටමේ තියෙන්නේ. 15 ඉඳන් 30ක් වෙනකල් නම් මධ්‍යස්ථයි. හැබැයි පැයකට 30 වතාවකටත් වඩා හුස්ම නතර වෙනවා නම් ඒක හරිම දරුණු තත්ත්වයක්. මේ ගාන වැඩි වෙන්න ඇඟට ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙනවා. අවදානම එන්නෙන්නම වැඩි වෙනවා. හරි. මේ තියෙන්නේ ස්ටොප් බෑන් කියන සරල ටෙස්ට් එක. මේකෙන් Tamanටම අවදානම ගැන පොඩි අදහසක් ගන්න පුළුවන්. ප්‍රශ්න ටික බලමු. හයියෙන් ගොරවනවද? දවල්ට නිතරම මහන්සිද? හුස්ම නවතිනවා කියලා කවුරු හරි දැකලා තියෙනවද? ප්‍රෙෂර් තියෙනවද? BMI එක 35ට වැඩිද? වයස 50ට වැඩිද? බෙල්ලේ වට ප්‍රමාණය සෙන්ටිමීටර් 40ට වැඩිද? පිරිමි කෙනෙක්ද? මේ ප්‍රශ්න 8න් 5කටවත් ඔව් කියලා උත්තර ලැබෙනවා නම් ඒකින් කියවෙන්නේ අවදානම ඉහළයි කියලයි. එහෙමනම් අනිවාර්යයෙන්ම දොස්තර කෙනෙක් හම්බ වෙන්න ඕන. හොඳයි. අපි දැන් ප්‍රශ්නේ මොකක්ද? ඒකී බරපතලකම මොකක්ද කියලා දන්නවා. ඉතින් දැන් බය වෙලා ඉන්න එක තේරුමක් නැහැ. අපි විසඳුම් ගැන කතා කරමු. මෙන්න තියෙනවා දවස් 7කින් ගෙරවීම පාලනය කරලා ආයමත් නිහඬ රාත්‍රියක් ලබා ගන්න පුළුවන් හරිම සරල ප්‍රායෝගික සැලැස්මක්. මේක දවස් 7ක චැලෙන්ජ් එකක් වගේ. බලන්නක සැලැස්ම. පළවෙනි දවස් දෙකේදී අපි නිදාගන්න ඉරියව්ව වෙනස් කරනවා. 3 වෙනි 4 වෙනි දවස්වලදී ගෙරවීමේ ව්‍යායාම කියන විශේෂ ව්‍යායාම ටිකක් පටන් ගන්නවා. 5 වෙනි 6 වෙනි දවස් වෙනකොට ජීවන රටාවේ පොඩි වෙනස්කම් ටිකක් එකතු කරනවා. එතකොට 7 වෙනි දවස වෙද්දී අපිට නිහඬ රාත්‍රියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මේක එකින් එක කරන නිසා හරිම ලේසියෙන් අනුගමනය කරන්න පුළුවන්. හරි. අපේ පළවෙනි පියවර ගෙරවීමට ලොකුම හේතුවක් තමයි උඩ බලාගෙන නිදා ගන්න එක. ඉතින් ඒක නවත්ත ගන්න ඕන. මේකට තියෙන හරිම සරල ඒත් පුදුම විදිහට වැඩ කරන ක්‍රමයක්. ටෙනිස් බෝල ක්‍රමය. පරණ ටී-ෂර්ට් එකක පිටිපස්සට ටෙනිස් බෝලයක් මසා ගන්න. රැට ඒක ඇඳගෙන නිදා ගන්න. උඩ බලාගෙන නිදා ගන්න හැදුවොත් බෝලේ නිසා අපහසුයි. ඉතින් ඉබේටම ඇලේට හැරෙනවා. සතියක් විතර මේක කරද්දි ඒක පුරුද්දක් වෙනවා. අපි ජිම් ගිහින් අතේ පයේ මසල්ස් හදනවා වගේ අපේ උගුරේ දිවේ මසල්ස් උනත් ශක්තිමත් කරන්න පුරුවන් කියලා දන්නවද? අන්න ඒකට තමයි අපි ගෙරවීමේ ව්‍යායාම කියලා කියන්නේ. දවසට මිනිත්තු 10ක් විතරයි යන්නේ.
මේකෙන් අපේ ශ්වසන මාර්ගය ශක්තිමත් කරලා ගෙරවීම අඩු කරන්න පුරුවන්. හරි. අපි දිවට තියෙන ව්‍යායාම දෙක බලමු. පළවෙනි එක දිව ලිස්සවීම. දිවේ තුඩ අරගෙන කටේ උඩ තල්ලේ ගාවලා පිටිපස්සට අදින්න. 20 පාරක් විතර කරන්න. දෙවෙනි එක දිව දිගු කිරීම. දිව පුළුවන් තරම් එළියට දාලා නිකට ගාවන්න උත්සාහ කරන්න. තත්පර 5ක් තියාගෙන ඉන්න. 10 පාරක් කරන්න. මේ වයින් දිවේ මසල්ස් ශක්තිමත් වෙලා නින්දිදි උගුරට කඩා වැටෙන එක නවතිනවා. දැන් උගුරටයි හනුවටයි තියෙන ව්‍යායාම. පළවෙනි එක ආහ් කියලා සද්ද කරන එක. කට ලොකුට ඇරලා ආහ් කියද්දි උඩු තල්ල උඩට යනවා දැනි 20 පාරක් කරන්න. ඊළඟට හනුව චලනය කරන එක කට හිමින් ඇරලා වහන්න. ඊට පස්සේ දෙපැත්තට හිමින් චලනය කරන්න. එක පැත්තකට 10 පාර ගානේ. මේ වයින් උගුරේ කම්පනය අඩු වෙලා අවහිරතා නැති වෙනවා. හොඳයි. ව්‍යායාම කියන්නේ මේ සටනේ ප්‍රධානම අවයක් තමයි. ඒත් ඒ විතරක්මදි. අපේ ජීවන රටාවේ සහ කනබුන දේවල කරන පොඩි වෙනස්කම් වලින් අර ව්‍යායාම වලින් ලැබෙන ප්‍රතිඵල තවත් වේගවත් කරගන්න පුළුවන්. හරි. නිදාගන්න පැය 3කට විතර කලින් අපි මොනවද කන්න ඕන මොනවද කන්න හොඳ නැත්තේ කියලා බලමු. මාළු, චිකන් වගේ සැහැල්ලු ප්‍රෝටීන්, එළවලු, සුප් වගේ දේවල් හොඳයි. ශාකසාර තේ එකක් උණු වතුරට මීපැණි ටිකක් දාලා බොන එකත් ගොඩක් හොඳයි. හැබැයි බරට කන එක, කිරි ආහාර, සැර කෑම, ඇල්කොහොල්, කෝෆි වගේ දේවල් රැයට අනිවාර්යයෙන්ම නවත්තන්න ඕන. මෙන්න තවත් හරිම වැදගත් නීති ටිකක්. ඇඟේ බර කිලෝ 5ක් විතර අඩු කරගත්තොත් ගෙරවීම 50%කින් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි බෙල්ලේ ප්‍රමාණය. පිරිමි කෙනෙක් නම් සෙන්ටිමීටර් 40ට, කාන්තාවක් නම් 38ට අඩුවෙන් තියාගන්න ඉලක්ක කරන්න. නිදාගන්න පැය 4කට කලින් මත්පාන් බොන්න එපා. ධූමපානය කරන කෙනෙක් නම් ඒක නතර කරොත් ගෙරවීම 50%කින්ම හොඳ වෙනවා. මේ වෙනස්කම් වලින් සෞඛ්‍යයට විතරක් නෙවෙයි හොඳ වෙන්නේ. පෞල් ජීවිතයට, සබඳතාවලටත් ඒක ලොකු බලපෑමක් කරනවා. මේ බලන්න කෙනෙක් කියපු දෙයක්. මගේ බිරිඳ නිදාගත්තේ වෙන කාමරයක. දැන් අපි ආයෙත් එකට. ඇත්තදම මේ ප්‍රශ්නේ විසඳ ගන්න එක කොයිතරම් වටිනවද කියලා ඒකෙන්ම තේරෙනව නේද? ඇත්තටම මේ ප්‍රශ්نين බැටකන්නේ ගොරවන කෙනා විතරක් නෙවෙයි. එයාගේ සහකරු හෝ සහකාරියටත් ඒක ලොකු වදයක්. ඉතින් හවුල්කරුවෙක් ගොරවනවා නම් කරන්න පුළුවන් දේවල් ටිකක් මෙන්න. හොඳ ඉයර් ප්ලග්ස් පාවිච්චි කරන්න පුළුවන්, white noise machine එකක් try කරන්න පුළුවන්. ඒ වගේම තරහ නැතුව ගොරවන එක රෙකෝඩ් කරලා පෙන්නන්න, ඒකට දොස්තර කෙනෙක් හම්බ වෙන්න යන්න කතා කරන්න. බැරිම නම් සෞඛ්‍ය ගැන හිතලා తాවකාලිකව කාමර මාරු කරන එකත් විසඳුමක්. හරි අපි මෙච්චර වෙලා කතා කළේ ගෙදරදීම කරගන්න පුළුවන් දේවල් ගැන. හැබැයි සමහර අවස්ථා තියෙනවා මේ දේවල් කර ඉන්නේ නැතුව අනිවාර්යයෙන්ම දොස්තර කෙනෙක් හමු වෙන්න ඕන. අපි බලමු මොනවද රතු එලි. ඒ කියන්නේ අනතුරු ඇඟවීම සලකුණු කියලා. මේ ලක්ෂණ තියෙනවා වහාම විශේෂඥ වෛද්‍යවරයෙක් හමු වෙන්න. පළවෙනි එක නිදාගෙන ඉද්දි හුස්ම නතර වෙනවා, හිර වෙනවා කියලා කවුරු හරි දැකලා තියෙනවා නම්. දෙවෙනි එක දවල් කාලෙදි දරා ගන්න බැරි තරම් නිදිමතක් එනවා නම්. තුන්වෙනි එක උදේට නැගිටිද්දි ඔළුවේ කැක්කුමක් තියෙනවා නම්. අන්තිම එක පාලනය කරගන්න බැරි අධික රුධිර පීඩනයක් තියෙනවා නම්. මේවා නම් සෙල්ලමට ගන්න හොඳ නෑ. ඉතින් අපි දැන් මේ කතාවේ අවසානයේට ඇවිත් ඉන්නේ. තේරුම් ගන්න ඕන දේ තමයි මේ සලස්ම අනුගමනය කරලා ලැබෙන නිකම්ම ගෙරවීම නවතින එක විතරක් නෙවෙයි. ඒක ඊට වඩා ගොඩක් එහා ගිය දෙයක්. ඒක වඩා හොඳ සෞඛ්‍යයකට, ගැඹුරු සුවදායි නිින්දකට, ඒ වගේම සාමකාමී පෞල් ජීවිතයකට කරන ලොකු ආයෝජනයක්. ඉතින් මම අහන අවසාන ප්‍රශ්නේ මේකයි. හොඳ සෞඛ්‍යයක්, ගැඹුරු නිින්දක්, සාමකාමී රාත්‍රීන් පිරුණු ජීවිත කාලයක් වෙනුවෙන් මේ පුංචි සතියක උත්සාහය වටින්නේ නැද්ද? අනිවාර්යෙන්ම වටිනවා. ඉතින් දවස් 7 අභියෝගය අදම පටන් ගන්න. හැමෝටම නිහඬ රාත්‍රියක්.